ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම SL නව YouTube channel එකට. අද මම කියලා දෙන්න හදන්නේ DELL Inspiron 15 5593 i7 lap එකේ RAM එක අප්ඩේට් කරගන්න විදිය ගැන. මුලින්ම අපි ලැප් එකේ යට තියෙන ඇන ටික ඔක්කොම ගලව ගන්න ඕන. මේ විදිහට මේ තියෙන ඔක්කොම ඇන ටික ගලවලා අයින් කරගන්න ඕන. ඕකේ හැබැයි හින්ච් එක ළඟ දෙපැත්තේ තියෙනවා ඇන වගේක්. ඔය දැන් මම ගලවන්නේ එතන. ඒ ඇන දෙක නම් කොහොමද ගෙලිවිලා එළියට එන්නේ නැහැ. අනිත් ඇන ටික ඔක්කොම ගලවලා අතර ගන්න පුළුවන්. ඊට පස්සේ ලැප් එක මේ විදිහට දිග අරගෙන ලැප්ටොප් කවර් රිමූව් ටූල් එක අරගෙන මේ විදිහට හැමීට කවරේ ඈඩ් කරගන්න. දිගටම මේ විදිහටම ගෙනියන්න. ඒතකොට තියෙන ලොක් ටික ඔක්කොම පැනලා ගැලවෙනවා. හැබැයි එහෙම කරද්දී පොඩක් බොහොම පරිස්සමෙන් කරන්න තියෙන. ලොක් එහෙම කරන්න ඉඩ තියෙන. ඒක නිසා පරිස්සමෙන් වැඩේ කරන තරමට හොඳයි. මේ විදිහට බලලා මේ විදිහට ගලවන්න ඕනේ. තියෙන මම ගලවන විදිහට ඒ විදිහටම ගලවන්න. ඒතකොට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව ගලව ගන්න පුළුවන් අපිට. හවුසෙන් එකේ ලොක් ටික මේ විදිහට ගලවගෙන ඉවරලා ඊට පස්සේ හිමීට වහන්න මේක. වාලි වෙලා දකුණු පැත්තේ වම් පැත්තේ දෙපැත්තෙන් අල්ලලා හවුසෙන් එක අදින්න. ඒතකොට ඔහොම ගෙරිවිලා කව එක අපිට ගන්න පුළුවන්. දැන් අපිට තියෙන RAM එක දාගන්න එක තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. RAM එක මේ විදිහට අරගෙන මේකේ කට්ටයක් කපලා තියෙන. ඒ කට්ටේ ඒ තියෙන විදිහටම ඇතුළට ඉස්සලම තල්ලු කරලා පල්ලට තද කරන්න. ඒතකොට ලොක් දෙකෙන් ලොක් වෙනවා. අපි දැන් RAM එක හයි කරන් ඉවරයි. දැන් ආයේ හවුසෙන් එක ආයේ හයි කරගන්න ඕන ලැප් එකේ. මේ විදිහට තියලා තද කරන්න. ඒතකොට තියෙන ලොක් වලින් ලොක් වෙනවා. පරිස්සමෙන් තද කරන්න. ඩිස්ප්ලේ එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා පරිස්සමටම තද කරන්න. මෙතන හින්ච් එක ළඟ තියෙන ඇන දෙක ඉස්සෙල්ලාම තද කරගන්න. නැත්නම් එකෙන් ඉස්සෙල්ලා තියෙන තැන ඇන දෙකෙන් ඉස්සෙනවා ඔක. ඒ නිසා ඉස්සෙල්ලාම මේ දෙක තද කරගන්න එක තමයි අපි කරන්න ඕනේ ඊට පස්සේ.
ඊට පස්සේ අර තියෙන අනිත් තැන ටික මේ මීටින් එක දාලා තද කරගෙන යන්න තමයි තියෙන්නේ. දැන් ටික දාලා හවුසෙන් එක හයි කරගෙන ඉවරයි. දැන් ඔන් කරලා බලන්න තමයි තියෙන්නේ. රැමයක් ගෙවම මේ වගේ ඇලර්ට් එකක් එනවා. සාමාන්‍යයෙන් කොහොමත් එන ඇලර්ට් එකක් ඔක කන්ටිනියු කරලා යන්න තියෙන. ඊට පස්සේ ඩෙස්ක්ටොප් එකට එනවා. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. මට ප්‍රශ්න අහගන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ channel එක. බොහොම ස්තුතියි වීඩියෝත් එක එකතු වුණාට. අපි ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු.